ඔන්න ඉතින් යාළුවනේ අපි නිව්යෝක් වල Let's Meat කියන බාබකියු ප්ලේස් එකේ කන දවස තමයි අද. ඉතාමත් රහ කෑම වේලක් අපි කනවා. ඔයගොල්ලොත් බලා ගන්න. ඉතින් යාළුවනේ මේ තැන තමයි Let's Meat කියන බාබකියු ප්ලේස් එක. හොට් පොට් කොරියන් විදියට රහ කෑම තියෙනවා. එක එක ආකාරයෙන් අපි ගත්තා බීෆ්, පෝක්, චිකන්. ඔයගොල්ලෝ බලන්න මේකේ වීඩියෝ එකේ ලස්සනට පේනවා. මේ තැන අපි පෙන් ස්ටේෂන් එකේ 34th Street එකෙන් බැහැලා පොඩ්ඩක් ඇවිද්දාම මෙතන තමයි හම්බෙන්නේ. ඉතාමත් රසවත් කෑම වේලක් අපිට කන්න ලැබුණා. අද අම්මයි තාත්තයි මමයි මල්ලි තමයි මේ ආහාර වේල කෑවේ. නමුත් අපි ඉදිරියේදී මගේ ඉතුරු සහෝදර සහෝදරියන්වත් ගෙනෙන්නට බලාපොරොත්තු වෙනවා. Ginu got a beef. Tati, what are you eating? Salad leaves and beef. Show me your beef. ඕන එක්කෙනෙක් දන්නවා අපේ පවුල කියන්නේ කෑම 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 කන්න ආස පවුලක් කියලා. ඉතින් අපි මෙහෙමයි අද දවසේ අපේ කෑම වේල අවසන් කරේ. ඔබ හැමෝටම බලා සිටියට ස්තුතියි. Have a great day. Bye.